ඔන්න ඉතින් අද ක්ලික් කරනවා මම ලක්ෂණ මේක YouTube channel එක. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ pen වලට එන large file එක fix කරන්න කියලා. මුලින්ම ඔයාලා මේකට අදාළ pen drive එක connect කරන්න ඕනේ. ඊට පස්සේ දැන් ඔයාලට මේක අදාළ මොන හරි data තියෙනවා නම් ඒක backup කරන්න ඕනේ. මේක අදදී අපිට මේ format කරන්න වෙනවා. ඊට පස්සේ backup කරලා ඉවර වුණාට පස්සේ pen එක මේ special pen එක ඊට පස්සේ right click කරලා format වලට ගිහිල්ලා මෙතන තමයි ඔයාලට හදන්න තියෙන්නේ. මෙතන capacity විදිහට මේක විස්තර තියෙනවා. ඉතින් මෙතන file system කියලා තියෙනවා. ඔයාලට large file එනවා කියන්නේ අනිවාර්යයෙන්ම FAT32 කියන එක තමයි ඇත්තේ. ඒක මාරු කරන්න NTFS වලට ඒක මාරු කරලා මෙතන start දාලා මේ message okay කරන්න. ඊට මේ විදිහට මේක format කරලා ඉවර වෙනවා. ඉතින් එතකොට වෙන්නේ මේකේ තියෙන file format එක මාරු වෙන එක. file system එක ඉතින් එතකොට මාරු වුණාම තමයි මේකට ලොකු files දාන්න පුළුවන්. ගොඩක් වෙලා large files කියලා එන්නේ. ටිකක් GB 2 3 වල ලොකු file pen වල copy කරලා මේක එනවා. ඉතින් මේ FA32 කියන එක හදලා තියෙන්නේ ඔයාලට පොඩි files copy කරන්න images fonts වගේ පොඩි file copy කරන්න තමයි FA32 කියන එක තියෙන්නේ. ඉතින් මේ NTFS කියන එක දාගත්තාම ලේසි. එතකොට ඕන file එකක් copy කරන්න පුළුවන්. කිසිම error එකක් එන්නේ නැහැ. මම මේ වීඩියෝ එකේ මේ large file error එක fix කරන විදිය ගැන. ඉතින් මේක ගොඩක් short video එකක්. මම හිතනවා මේ වීඩියෝ එක පෙන්නන අදාළ error එක හදාගත්තා කියලා. ඉතින් සෑහෙන ලේසි ක්‍රමේ සරලයි. ඉතින් මේ වීඩියෝ ඔයාලට වටිනවා කියලා හිතනවා. අනිවාර්යයෙන්ම share කරන්න, like කරන්න, subscribe කරන්න මේ වීඩියෝ ඉස්සරහට දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.